ආයුබෝවන් දුවේ පුතේ. හොඳයි, ඉතිහාසය විෂය සම්බන්ධයෙන් සුබම සුබ ආරංචියක් අරගෙනයි මං ඇවිල්ලා ඉන්නේ. කාටද මේ සුබ ආරංචිය? මේ සුබ ආරංචිය 6 7 8 9 10 11 අපේ දරුවෝ ඔක්කොටම. සුබ ආරංචිය තමයි දැන් පළවෙනි වාරය අවසන් වෙලා මාස කිහිපයක් ගත වෙලා තියෙනවා. හැබැයි තවමත් සමහර දරුවන්ට ඉතිහාසයේ විෂය පළවෙනි වාරයට අදාළ පාඩම් ටික හරියට ආවරණය කරගන්න වෙලා නැහැ. ඉතින් අන්න ඒ දරුවන්ට මෙන්න අපි විශේෂ අවස්ථාවක් ලබා දෙනවා. ඒ තමයි නොමිලේ සම්මන්ත්‍රණ මාලාවක් මගින් පළවෙනි වාරයට අදාළ පාඩම් ටික අපි සම්පූර්ණයෙන්ම අවසන් කරනවා. නිකම්ම නිකන් නෙවෙයි. ඒ සම්මන්ත්‍රණ සඳහා සම්බන්ධ වෙන දරුවන්ට ඒ අදාළ පාඩම් වල පිළිතුරු සහිත නිබන්ධනත් අපි නොමිලේම ලබා දෙනවා. එහෙනම් වැඩි කතා අවශ්‍ය නෑ. යාළුවොත් එක්ක එකතු වෙලා එන්න අපේ ඒ කිරුළු පළඳවන ඉතිහාස රාජධානියට.